සමාවෙන්න බෝපතකට කඳුළු බින්දු වැටුණා. ඔයයි මමයි මේ මළුවේදී එකතු වෙන්න පැතුවා. දරා ගන්න බැරි ගින්දර බෝ සමිඳුට කිව්වා. අමාවකට අවසිහියෙන් සඳ බලන්න කිව්වා. මංගල මුදුවට ආයුෂ මාස 3ක් විතර කවුරුන් හෝ නොදැන ඇවිත් නිතර අපේ ගෙදර. වේල් පිරිත් තොවිල් බවිල් කරත් නිතර නිතර හැම තිස්සෙම ඔයයි මමයි වෙන්නෙම අඬ දබර. සමාවෙන්න බෝපතකට කඳුළු බින්දු වැටුණා. ඔයයි මමයි මේ මළුවේදී එකතු වෙන්න පැතුවා. දරා ගන්න බැරි ගින්දර බෝ සමිඳුට කිව්වා. අමාවකට අවසිහියෙන් සඳ බලන්න දිව්වා. තල තල දෙදරන කොට ලෙන්ගතු හද පතුල මූසිලගේ වීණා අහන වාගේ මුළු ලොවම. මා ආදර එමුවතියට නොදැනෙන හද සුවඳ සාධාරණ වෙන කාටද ජීවත් වන තුරුම. සමාවෙන්න බෝපතකට කඳුළු බින්දු වැටුණා. ඔයයි මමයි මේ මළුවේදී එකතු වෙන්න පැතුවා. දරා ගන්න බැරි ගින්දර බෝ සමිඳුට කිව්වා. අමාවකට අවසිහියෙන් සඳ බලන්න දිව්වා..